කෘතවේදීත්වය දැක්වීමේ විවිධ විධි ක්‍රම අවුරුදු චාරිත්‍ර සමගින් බැඳී පවතින බව ඔබ දන්නවා. නව වසරේ උදාවත් එක්ක ගනුදෙනු කිරීමේ නැකතේදී මෙතෙක් කාලයක් පුරාවට තමන්ගේ අටුකොටු සරු කරවන්න ජලය සැපයූ වැව සමග හෝ පිපාසය සංසිඳ වූ ලිඳ සමග ගනුදෙනු කරමින් කෘතවේදීත්වය දක්වන්න අතීතයේ ඉඳලා අපේ පැරැන්නෝ පෙළඹුණා. මෙහිදී නිවසේ ගෘහණිය විසින් හේනේ කුඹුරේ බෝග සහ ඖෂධීය බෙහෙත් ද්‍රව්‍ය මිශ්‍ර ඖෂධීය පොට්ටනියක්ද, ඒ වගේම අඟුරු, බුලත් අතක් සහ පඳුරු කාසි ආදියද ලිඳට දාලා ලිඳට වඳිනවා. ඊට පස්සේ නැවුම් වතුර බාල්දියක් අරගෙන ඒක කුඩා කලයකට පුරවලා නිවසේ මුදුනේ එල්ලීමත් ලිඳ සමග ගනුදෙනු කිරීමේදී සිදු කරනු ලබනවා. මෙමගින් ජලයේ නිර්මල බව හා පිරිසිදු බව අපේක්ෂා කරනවා වගේම සෞඛ්‍ය සම්පන්න බවටත් මේක හේතුවක් වෙනවා කියලා පැරැන්නෝ විශ්වාස කරනවා.